YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඔයගොල්ලන්ට කොහොමද? අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ පොප්කෝර්න් හදාගන්න හැටි ගැනයි. හරිම ලේසි. මේකට අවශ්‍ය වෙන්නේ ලේනිච්ච බඩි රිංගු ඇටයි ලුණු රසට හදාගන්න ලුණුයි. හොඳට රත් වෙලා තියෙන්නේ. දැන් උඩ මේකට පොල් තෙල් ටිකක් දාන්න. හදන්න හරි ලේසි. දැන් අපිට කරන්න තියෙන්නේ මේ බඩි රිංගු ඇට ටික මේකට දාන්න. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න.